company. Tools are crowded, freeze a party coming. Move around like the first rush when the school is out, when the booze is up, when the තාදරෙන් පිළිගන්නවා මිස්ටර් ඩෑගා YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද ගෙනාව කලින් වීඩියෝ එකේ කිව්වා වගේම Windows 10 හරියටම ඇක්ටිව් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් අය දන්නවා ඇති Windows 10 ඇක්ටිව් නොකර කිසි දෙයක් එඩිට් කරන්න බෑ. ඔයාලා දන්නවා ඇති. ටාස්ක් බාර් එකේමවත් එඩිට් කරගන්න බෑ. අඩුම තරමේ ඩෙස්ක්ටොප් සෙටින්ග් එකත් හදාගන්න බෑ හරියට. මේක මුකුත් එඩිට් කරන්න බෑ. ඉතින් මම දැනටමත් ඇක්ටිව් කරලා තියෙන. ඉතින් මම කියලා දෙන්නම් අද කොහොමද ඇක්ටිව් කරන්නේ කියලා. ඉතින් කට්ටිය දන්නවා ඇති Windows 7 වගේ නම් ඇක්ටිව් කරන්නේ ලෝඩ් එකක් පාවිච්චි කරලා. ඉතින් මේකට පාවිච්චි කරන්න ඇක්ටිවේටර් software එකක්. ඉතින් අපි ඒක පාවිච්චි කරලා තමයි Windows 10 ඇක්ටිව් කරගන්නේ. හරි ඉතින් අපි වැඩි කතා නැතුව කොහොමද බලමු මේක ඇක්ටිව් කරගන්නේ. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ device security එක off කරගන්න ඕන. ඉතින් ඒක on එකේ තියද්දි බෑ අමාරුයි මේ software එක install කරගන්න. ඉතින් ඔයා මුලින්ම මෙතන device security කියලා search කරගන්න. මම search කරගන්න. හරි ඔයා මෙන්න මේක open කරගන්න. ඔයා මේක ඕපන් කරගෙන ඔයා මේකේ වයිරස් and මේකට ගිහලා සෙටින් එකට ගිහිල්ලා මෙතන තියෙනවා වයිරස් treat protection setting කියලා. ඉතින් එතන තියෙනවා manage setting. ඉතින් ඒක දීලා ඔයා මේ real time protection ඒ ටික off කරගන්න ඕන. ඔයා මේ ටික off කරගන්න. ඔයා මේ හතර off කරගත්තට පස්සේ මෙතනින් back වෙන්න මේ close කරලා ඔය යන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තිනවා. ඉතින් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒක ඕපන් කරගන්න. ඒක ඕපන් කරගත්තට පස්සේ මෙහෙම සෙටප් එකක් තියෙනවා. ඉතින් ඔයා මේ සෙටප් එක ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ ඩිවයිස් එකට. හරි ආවා ඔන් මේක next දීලා ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම ඉන්ස්ටෝල් කරගන්න. ෆයිල් එකක් හැදෙනවා. ඉතින් ෆයිල් හැදෙනවා. ඉතින් ටිකක් වෙලා මේකට හරි ඉන්ස්ටෝල් වුණා. ඉතින් මේකෙන් බෑක් වෙලා ගිහිල්ලා මම දැන් මගේ C එකට තමයි ඉන්ස්ටෝල් වුණේ. C එකේ. ඉතින් මම ඒක හොයාගන්නම්. ඔයාලට පුළුවන් C එකේ ප්‍රෝග්‍රෑම් ෆයිල් එකේ බලන්න. ඉතින් C එකේ මම ගිහිල්ලා ප්‍රෝග්‍රෑම් ෆයිල් වල බලන්නම් ඒක. හරි මේ තියෙන්නේ මම මේක ඕපන් කරගන්නවා. මේ ෆයිල් එක ඇතුළට යනවා. ඉතින් මෙතන තියෙනවා මේ වගේ ෆයිල් වගේක්. ඉතින් ඔයා මෙතන මේ පේනවා ඇති ඔයාට ඇඩ්මිනිස්ටර් ලකුණත් එක තියෙනවා KMSELD කියලා. ඉතින් ඔයා මේක ඕපන් කරගන්න. ඔයා මේක ඕපන් කරගෙන ඔයාගේ දැන් Windows active නැත්නම් පොඩි ශබ්ද බද්ද වගේක් එනවා මේ app එකේ. ගණන් ගන්න එපා ඒක. ඉතින් ඔයාට පුළුවන් මේක ඔයාගේ දැනට Windows active නැතත් පුළුවන් ඔයාට මෙන්න මේක දීලා ඉතින් ඔයාට පුළුවන් active කරගන්න ඔයාගේ Windows එක. ඉතින් මේ බටන් එක විතර දෙන්න ඕනේ. මේක auto close වෙනවා දුන්නම මම පෙන්නන්න. program complete කියලා වෙලා මේක auto back වෙනවා. ඉතින් දැන් ඔයාගේ Windows එක active වෙලා තියෙන්නේ. ඉතින් 100%ම සාර්ථකයි. ඉතින් මේක පොඩි hacking tool එකක්. ඒ වගේ tool එකක්. ඉතින් ඔයාගේ device එකට අවුලක් වෙන්නේ නැතුව ඔයාට පුළුවන් Windows active කරගන්න. ඉතින් හරි ඉතින් අලුත් වීඩියෝ එකකින් එහෙනම් අපි හම්බෙමු.